ගුණාත්මක භාවයෙන් යුතු මත්ස්‍යයක තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු පිළිබඳව තමයි අද අපි කතා කරන්නේ. පළමුව අපි සැලකිලිමත් වෙන්න ඕනේ මත්ස්‍යයේ දේහ වර්ණය පිළිබඳව. දැන් අලුත් මත්ස්‍යයේ විනිවිද පේන හොඳ දීප්තිමත් දිලිසෙන සුළු ස්වභාවයක් දක්නට ලැබෙනවා. පර්ණ මාළුවෙක් වෙනකොට අඳුරු ස්වභාවයක් තමයි ගන්න මේ මාළුවාගේ පැහැය. දෙවෙනි කාරණේ විදිහට අපි ගමු පේශිවල ස්වභාවය. ඒ කියන්නේ ඇඟිලි තුඩින් තද කළ විට ඒ ඉවත් කළ විට නැවත තිබුණු ස්වභාවයකටපත් වෙනවා නම් මේ මත්ස්‍යයා නැවුම් මත්ස්‍යයෙක්. කල්ගත වෙච්ච සත්‍යයක් නම් අර ඇඟිල්ලෙන් තද කරාට පස්සේ ඒ එබුණු ස්වරූපේ හැමම තියෙනවා ඒ මත්ස්‍යයාගේ. ඇසේ ස්වභාවය හරිම වැදගත්. ඇසේ ස්වභාවය ගත්තට පස්සේ ඇස කළු ඉංග්‍රියාව හා සුදු ඉංග්‍රියාව කියලා හිත කොටස් දෙකක් තියෙනවා. මේකෙදී ඇස අලුත් මත්ස්‍යයේ දීප්තිමත් ස්වභාවයක් තියෙනවා ඇසේ. ඒ වගේම උත්තල ස්වභාවයක් තියෙනවා, හොඳින් පිරුණු ස්වභාවයක් තියෙනවා අලුත් මාළුවෙක්ගේ. සුදු ඉංග්‍රියාව ගත්තොත් එහෙම අලුත් මාළුවෙක්ගේ හොඳ පැහැදිලි පෙනුමක් හා දීප්තිමත් බවක් තියෙනවා. කල්යත්ම මේක අව පැහැ වෙලා කිරි පැහැයකට හැරෙනවා කල්යද්දී. ඒකෙන් තමයි අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ පර්ණ මාළුවේ. ඒ වගේම කළු ඉංග්‍රියාව ගත්තොත් එහෙම මේකේ කළු හෝ තද කළු විනිවිද හොඳට පෙනෙන ස්වරූපයක් තියෙනවා. පර්ණ මාළුවෙක් වෙනකොට අව පැහැ ගැන්වෙනවා මේ කළු ස්වභාවය. ඊළඟට අපි මේකේ කර්මලය පිළිබඳව අපි බැලුවොත් එහෙම කර්මලයේ ස්වභාවය හොඳ අලුත් මාළුවෙක්ගේ හොඳින් විනිවිද පේන ස්වභාවයක් තියෙනවා. එතකොට සුවඳත් ආවේනික සුවඳම තමයි හමන්නේ කර්මලය ඇරියට පස්සේ. මේක පරණ වෙනකොට මේක මේ හොඳ රතු පාටට තියෙන කර්මලය මේක ක්‍රමයෙන් බොර පාට හැරලා දුඹුරු පාට ගන්නනවා. ඒ වගේම දුර්ගන්ධයකුත් හමනවා. මත්ස්‍යයේ කොරපොතු වලිනුත් අපිට කියන්න පුළුවන් නැවුම් බව. අලුත් මත්ස්‍යයේ කොරපොතු හොඳට හැමට ඇලිලා තියෙන්නේ, හොඳට දීප්තිමත් බවක් තියෙනවා. කල් යනකොට මේ කොරපොතු ලිහිල් වෙලා පහසුවෙන් ගැලවී යන ස්වරූපයක් දක්නට ලැබෙනවා. කඳේ ස්වභාවය ගත්තොත් එහෙම අපිට මාළුවෙකු කෙලින් මෙහෙම ඇල්ලුව විට තිරස් අතට මේම ආනතියෙන් යුක්තව පවතිනවා නම් ඍජු විදියට තියෙනවා නම් මාළුව අලුත්. මේක කඩා හැලෙන ස්වරූපයට පවතිනවා නම් මාළුව කල් ගිහිල්ලා තියෙන්නේ, පරණ වෙලා තියෙන්නේ කියන එක අපිට හිතන්න පුළුවන්. ඊට පස්සේ මේ මාළුන්ගේ ගන්ධය පිළිබඳව සැලකිලිමත් වෙනකොට ඕනම මාළුවෙකුට තියෙනවා මුහුදු පැලෑටි, ආවේනික මුහුදු පැලෑටි වල සුවඳක් තියෙනවා. පරණ වෙනකොට මේක විනාකිරි සුවඳට හුරු එළවලු කුණු වෙච්ච ගන්ධයට වගේ සමාන ගන්ධයක් අපිට වහනය වෙනවා. ඒකිනුත් අපිට හඳුන ගන්න පුළුවන්. බඩවැල් වල ස්වරූපය ගත්තොත් එහෙම අලුත් මාළුවෙගේ බඩවැල හොඳින් වෙන් වෙලා තියෙන්නේ. පරණ වෙච්ච මාළුවෙක් ගත්තොත් එහෙම ඒකේ වෙන්ගුණු ස්වභාවයක් නැහැ. ඇලිලා, පැලිලා මේ අර පහසුවෙන් හඳුනා ගැනීමේ අපහසුතාවයක් තියෙනවා. මාළු පෙත්තක ස්වභාවය ගත්තොත් එහෙම අලුත් මාළුවෙක්ගේ හොඳ පාරභාෂක දීප්තිමත් පැහැයකින් යුක්ත වෙනවා. පරණ වෙන්න පාරාන්ද කහ පැහැති ස්වරූපයකට ගිහිල්ලා දුඹුරු පහයක් ලබාගෙන දුඹුරු පාට ලප දකින්න පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් තමයි අපිට මත්ස්‍යයකු තෝරා බේරා ගන්න වෙන්නේ. අපිට නැවුම් අලුත් මත්ස්‍යයකු වෙළඳ පොලේදී අපිට තෝරා ගන්නකොට අපි මේ කරුණු පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙනම් අපි PHI මහත්තයාගෙන් අහලා බලමු නරක් නොවෙච්ච නැවුම් මස්, විශේෂයෙන්ම චිකන් කුකුල් මස් ටිකක් අපි කඩෙන් තෝරගන්නේ කොහොමද කියලා. පහුගිය දවස්වලත් අපිට කතා වුණා මේ ස්වභාවික ආපදාවන්ට ලක් වෙච්ච කුකුලන් මේ වෙළඳපළට මස් පිණිස ප්‍රවාහණය වෙනවා. මේ වගේ සත්තු අපි හඳුනගන්නේ කොහොමද කියන එක. එහෙම නැත්නම් විදුලිය විසන්ද වීම නිසා හරියට කූල් නොවි නරක් වෙච්ච කුකුල් මස් හඳුනගන්නේ කොහොමද කියන කාරණය. සෞඛ්‍යයට හිතකර මස් වල ප්‍රධානම ලක්ෂණය වෙන්නේ ඒ සතා මරණයට පත් කරන විට ඒ සතාගේ ලේ ගැලීමේ ක්‍රියාවලිය සම්පූර්ණත්වය තමයි මේ හොඳ මස් නිෂ්පාදනයේදී වැදගත් වෙන්නේ. හොඳින් ලේ
ඉවත් වෙච්ච මස් එකක ස්වරූපය හොඳ දැන් හැම තියෙනවා නම් සුදු පහයති නැත්නම් සුදු පාට හුරු මේ රෝස පාටක මස් පෙත්තක් තමයි අපිට දකින්න ලැබෙන්නේ මේ නැවුම් මස් වල. පරණ කාලේ ගත වෙච්ච මස් නම් නරක වෙච්ච මස් වල නම් අපිට තියෙන තද රතු දුඹුරු අලු හෝ සමහර විට මේ කොළ පැහැයට හුරු අලු පැහැයක් දක්වාම වර්ණ වෙනස් වීම දක්නට ලැබෙනවා. මෙහි වයනය බැලුවොත් එහෙම නැවුම් මස් වල තෙතමනේ සහිත මුතු තරමක් දිලිසෙන වයනයක් දක්නට ලැබෙනවා. මේ දැන් පරණ මස් එක මේ සේදුවකින් අපිට හිතෙන්න පුළුවන් මේ වයනය වෙනස් වෙනවා කියලා. නමුත් ඒකේ අර මේ සේදුවත් මේ නරක වෙච්ච සතෙක්ගේ නම් මස් සුළුවට හෝ මේකේ ඇලෙන සුළු ස්වභාවයක් දක්නට ලැබෙනවා. මේ ගොඩක්ලා තදට ඇලෙන සුළු ස්වභාවයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේකේ වයනය වෙනස් වෙලා. ඒ කියන්නේ නරක වෙච්ච මස් පැත්තට තමයි ඒක වැටෙන්නේ. සුවඳ ගත්තොත් එහෙම මේ කුකුල් මස් වලට ආවේනික මුදු ලාක්ෂණික ගන්ධයක් තියෙනවා. නරක වෙනකොට මේකේ අපිට තියෙනවා අපි කියන ඇමෝනියා ගන්ධයක්. විතර කුණු වෙච්ච ගඳක් කියලා අපි කියන්නේ අන්නේ ස්වභාවයක් ගන්නවා මේ නරක වෙනකොට. ඒ වගේම අපි දන්නවා මේ මැස්සන් වහන්න ගන්නවා. දැන් අපි ගොඩාක් නරක වෙච්ච මේ වියෝජනය වෙච්ච සතෙක් ගෙන නිල මැස්ස වගේ වහනවා. අපිට ඒ වයින් හඳුනා ගන්න පුළුවන්. සමහරු මේ වගේ දැන් වයනය වෙනස් වෙච්ච මේ වගේ ගන්ධය වෙනස් වෙච්ච මස් නැවත අධිශීත කරනට විශේෂයෙන්ම විදුලිය විසන්ධි වුණාම නරක් වුණාම ඊට පස්සේ ආපහු නැවත අධිශීත තත්ත්වයට පත් කරනවා. එතකොට අර ගන්ධය අපිට දකින්නට අපිට දෙක දැනෙන්නේ නැහැ. ගන්ධය. නමුත් අපි හොඳින් මතක තියාගන්න ඕනේ අයිස් දිය වෙනාට පස්සේ ලිහිල්ලුණු මස්වල ගන්ධය සහ අර වයනය පරීක්ෂා කරන්න ඕනේ. අයිස් ඉවත් වුණාට පස්සේ. එතකොට අර කියපු කාරණා ටික අපිට ගඳ හා අර වයනේ තියෙන ඇලෙන සුළු ස්වභාවය අපිට හඳුනා ගන්න පුළුවන්. වෙනත් ලක්ෂණ විදිහට අපි ගත්තොත් එහෙම තැලීම් නිශ්චිත රුධිර වහනයක් නොවුණු අවයව පීඨ මේ වල ලේ පැච් තියෙනවා. මාංශ පේශි වල කුඩා රුධිර ලප දක්නට ලැබෙන මස් දකින්න පුළුවන් වෙළඳපොලේ. ඉතින් ඒ වගේ මස් අපි තෝරා ගන්න හොඳ නැහැ. හොඳින් වර්ධනය නොවෙච්ච තරුණ කුකුලන්ගේ මස් වල දැන් ආපදාවකදී සත්තුන් නියම ප්‍රමාණයට වර්ධනය නොවෙච්ච සත්තු අපිට වෙළඳපොළට එන්න පුළුවන්. ඒ වගේ සත්තුන්ගේ අපි දකිනවා අර වර්ධනය හරියට කැල්සියම් තැම්පත් නොවෙච්ච අස්තිවල ඒ බෝන් මැරෝ වල ඇටමිදුළු වල රුධිරය අස්ති මතු පිට ගැලීම් දක්නට ලැබෙනවා. කටු අවට ප්‍රදේශවල දුඹුරු පාට පැච් දකින්න පුළුවන්. ඒ වයින් අපිට හඳුනා ගන්න පුළුවන් පැල්ලම් දැකීම තුලින්. අනිත් කාරණේ තමයි අපි දැන් ඔය සමහර මස් මේ වගේ දේවල් ඇසුරුම් කරලා වන්න පුළුවන්. එතකොට ඒ වගේ එකක් අපි බලන්න ඕනේ ඇසුරුම් කරපු මස් වල මේ නිවැරදි ලේබල් එකේ නිෂ්පාදන දිනය කාලීකුත් වීමේ දිනය ඒ කාණ්ඩාන්තය කියන කාරණා ටික පිළිබඳව අපි හොඳින් බලන්න ඕනේ. ඒවල මකලා තියෙනවා නම් අලුතෙන් මොනවා හරි ස්ටිකර් එකක් එකේ ගහලා තියෙනවා නම් අපිට ඒ පිළිබඳව සැක හිතන්න පුළුවන්කම තියෙනවා. මේවා නැවත ස්ටිකර් එකකින් ලේබල් එකක් ගහලා ආපු මස් විදියට. අනිත් කාරණා තමයි ඉස්සෙල්ලා කතා කරාම විදුලි විසන්ධි වීමකදී අපි දකිනවා මේ දියරමය ස්වභාවයක් මේ පැකට් එකේ මතු පිටට දියරමය ස්වභාවයක් එනවා. ඒවා නැවත ශීත වෙනකොට ස්පටික විදියට මේවා තැම්පත් වෙනවා. ලේත් ඇතුව හෝ නැතුව ඝන ස්පටික විදියට අයිස් තියනවා නම් ඒ පිළිබඳවත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මේ මොකද අර මං ඉස්සෙල්ලා කිව්වා වගේම විදුලි විසන්ධි වීමකට ලක් වෙච්ච මස් වෙන්න පුළුවන්. මේ සුද්ධජීවී ක්‍රියාකාරීත්වය නිසා ඔවුන් ශ්‍රාවය කරන ඔවුන්ගේ පරිවෘත්තීය ක්‍රියාවලිය නිසා මේ මස් වලට එකතු වෙන බොහෝ දේ තිබෙනවා. මෙය අසාත්මික හා ඔබට පාචන රෝග දරුණු ඇතිවීමේ අවදානම තියෙනවා. මෙවැනි මස් වෙළඳපොළේදී ඔබ දුටුවොත් ඒ පිළිබඳව ළඟම තියෙන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයට පැමිණ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයාට මහජන සෞඛ්‍ය පරීක්ෂක මහතුන්ට මේ බව දන්වන්න. මේවා තෝරගෙන කඩෙන් අරගෙන ආවට විතරක්ම මදි. අපි මේවා හරි විදියට ශීතකණේ අසුරලා තියෙන්නත් ඕන. අපි පරිභෝජනයට ගන්න කම්ම. ඒ වගේම තමයි මේ මස් මාළු කියන දේවල් අපි ෆ්‍රිජ් එකේ දාලා විටින් විට තමයි ආහාරයට ගන්න අපි උයන්න ගන්නේ. එතකොට මේ උයන්න ගන්නකොටත්
මේවා කොයි විදිහටද අපි පිසින්න පාවිච්චි කරන්න ඕනේ? කොයි විදිහටද අපි ශීතකරණය අසුරන්න ඕනේ? ඒ දේවල් ඔක්කොමත් අපි PHI මහත්තයාගෙම විස්තරය ගනිමු. ඒ පෝෂණ ගුණය රැකෙන විදිහේ මේ ආහාර පිළියෙල කරනකම් අපි ගෙදරට ගෙනාවට පස්සේ තියන්නේ කොහොමද කියන එක. අපි දැන් අර වෙළඳපොලේ දී මස් කුකුලෙක්ගේම මස් එහෙම ගෙදර ගේනවා නම් අපි ඒක ගෙදර මේ අපිට පරිභෝජනයට ගන්න අවශ්‍ය වෙන ප්‍රමාණයට අපි ඒක වෙන් කරගෙන තමයි ගබඩා කරන්න ඕනේ. මුළු සම්පූර්ණයෙන්ම ගෙනාපු මස් ටික කපලා ගෙනාපු ටික එකට ගොඩ ගහලා දැම්මොතින් අපිට නැවත අයිස් යවන්න වතුරේ දාන්න වෙනවා. වැඩි කාලයක් මේක අයිස් වල යවන්න වතුරේ තියන්න වෙනවා. ඊට පස්සේ උයන්න ගන්නකම් අපිට අමතක වෙන්න පුළුවන්. කාලය ගොඩක් ගත වෙනවා. එතකොට අපි දන්නවා මේ ඍණ 18ට එහා තිච්ච මේ උෂ්ණත්වය මේ සෙන්ටිග්‍රේඩ් 4.63 අතර වෙන මේ අවදානම් පරාසයට මේ කුකුල් මස් ලක් වෙනවා නිරන්තරයෙන්. එතකොට බැක්ටීරියා වර්ධනය මේ වේගකාරී ලෙස මේකේ වර්ධනය වෙනවා. එතකොට මේ ආහාර විසවීමකට ලක් වෙන්න උනත් පුළුවන් අපිට ගත වෙන කාලය අනුව සැරින් සැරේ ගන්නවා. කුකුල් මස් ඉවර වෙනකම් මේක දෙතුන් වතාවක් මෙහෙම මේ ෆ්‍රිජ් එකෙන් අරගෙන හිට පිසින්න ගත්තොත් ලොකු ගැටලුවකට මුහුණ පානවා. ඒක අපිට निराකරණය කරගන්න පුළුවන්. තමන්ගේ ගෙදර ඉන්න අයට අවශ්‍ය කරන ඒ වේලට අවශ්‍ය කරන ප්‍රමාණයන් සෝදා පවිත්‍ර කර ගැනීම පසු වෙන වෙනම අසුරා තැබීමෙන් ඒක ඒ වෙන ගැටලුව අපිට निराකරණය කරගන්න පුළුවන්. අපි දන්නා වෙළඳපොලෙන් අපි නැවුම් මස් කියනකොට ඒ ලෑල්ලේ තියෙන ඒ ලෑල්ල එක සතෙක් ගේ මස් කැපුවට පස්සේ ඒක පවිත්‍ර කරන්නේ නැහැනේ. ඒ ලෑල්ලේ තුල තමයි ඊළඟ මසුත් කපන්නේ. ඉතින් හදිසියක් ආසාදන සිදු වෙන්න පුළුවන්, කම තියෙන්න පුළුවන්. හදිසියක් නරක් වෙච්ච මස් වගේ මොනවා හරි දෙයක් කපපු ලෑල්ලක් උඩ අපි ගන්න නැවුම් අපි තෝරගන්න මස් කපනකොට ඒ වගේ මස් ගෙදර ගෙනාවට පස්සේ අනිවාර්යයෙන්ම අපි පිරිසිදු කරලා තමයි අපි ගබඩා කරන්න ඕනේ. ගෙනාපු ගමන් ඒක කවර පිටින්ම උතලා ෆ්‍රිජ් එකේ අස්සට ඔබන්න එපා. හොඳින් වාතාශ්‍රය ලැබෙන විදියට ඔබේ ෆ්‍රීසර් එක ඇතුලේ ෆ්‍රිජ් එක වෙන් කරලා හොදලා වෙන් කරලා හිට ඒක ගබඩා කරන්න. ඒ ගබඩා කරනකොට අයිස්ක්‍රීම්, කිරි ආහාර මොනවා හරි තියෙනවා නම් ඒ වලට කන්ටැමිනේට් වෙන විදියට මේවා අසුරන්න එපා. එතකොට අර මේක හොඳ අධික උෂ්ණත්වයකට ලක් කරලා අපි පිසලා කන කෑම අයිස්ක්‍රීම් වගේ දෙයක් කොහොම මේ ඒ වෙලේම අපි ආහාරයට ගන්න. ඉතින් ඒ වගේ දෙයකට මේ බැක්ටීරියා මුසු වුණොත් මේ ආහාර විසවීම ඇති වෙන්න පුළුවන්. ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න. අපි දන්නවා පහුගිය දවස්වල අපිට මේ ජල ගැලීම් නායම් සිදු වුණා. ඒ නායම් සිදු වුණා, ජල ගැලීම් සිදු වුණා. ඒ ගැටලු ඇති වෙන කාලය තුල අපි දන්නවා වෙළඳපොළට සමහර තැන්වල අපිට අවාර්තා වෙනවා. බොහෝ අවස්ථාවලට මහජන සෞඛ්‍ය පරිශ්‍රම නීතිමය කටයුතු කරලා තිබුණා. මේ වතුරට අසු වෙච්ච දින ගණනක් ගත වෙච්ච සත්තු ওই විදිහට මම ඉස්සෙල්ලා කියපු අර අයහපත් ලක්ෂණ තියෙන සත්තු වෙළඳපොළට රැමිලා තියෙනවා. ඉතින් මේ පිළිබඳව අපි දැනුවත් වුණොත් තමයි අපිට පුළුවන් වෙන්නේ උසස් තත්ත්වයේ කුකුල් මස් පරිභෝජනය කරන්න.